ආයුබෝවන්. ඔබව අදත් සාදරයෙන් පිළිගන්නවා ලව් ක්‍රොෂේ වෙත. මුලින්ම ඔබට ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වෙනකොට ලව් ක්‍රොෂේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබර්ස්ලා 2000ක් සම්පූර්ණ වෙලා තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ ලව් ක්‍රොෂේ Facebook පිටුවට සහ Facebook සමූහයට විශාල ප්‍රමාණයෙන් දැන් ඔබේ නිර්මාණ ලැබෙනමින් පවතිනවා. ඒක එකතු වෙන්න අමතක කරන්න එපා. ලව් ක්‍රොෂේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාලගේ යාළුවොත් එක්ක බෙදා හදාගෙන ඔබේ නිර්මාණ මේ ලව් ක්‍රොෂේ වෙත ඉදිරිපත් කරන්න. මේ දවස්වල රේන්ද ඉතාමත් ශීඝ්‍රයෙන් ජනප්‍රිය වෙමින් පවතිනවා. විශේෂයෙන්ම වාටි ගවුම් වල වාටි වලට එහෙම නැත්නම් සාරි වල ගිස්සට ගොඩක් වෙලාවට මේ රේන්ද පාවිච්චි කරනවා මේ කාලේ ඉතාමත් ජනප්‍රිය ලෙස. ඉතින් අද ඉතාමත් සරල රේන්දයක් තමයි ගොතන්න යන්නේ. අපි බලමු කොහොමද මේ රේන්දේ ගොතන්නේ කියලා. හොඳයි. අද ගොතන්න යන්නේ simple scallop කියන රේන්දය. මේ රේන්දය ඉතාම ජනප්‍රිය රේන්දයක්. නමුත් මේක ගොතන්න ලේසි කියලා කවුරුත් දැනගෙන හිටියේ නැහැ. ඒකයි මේ කියලා දෙන්නේ. මුලින්ම කරන්න ඕනේ තමන් ගන්න ප්‍රමාණයේ නූල සහ ඒට ගැලපෙන කට්ටුව පාවිච්චි කරන එක. මම අද පාවිච්චි කරන්නේ වෙනද වගේම මිලිමීටර් 2 නූල සහ මිලිමීටර් 2 කටුව. එතකොට මුලින්ම කරන්නේ තමන්ට අවශ්‍ය රේන්දේ දිග ප්‍රමාණයට දන් වැලක් ගොතා ගන්න එක. ඒ දිග තමන් තීරණය කරන්න ඕනේ. තමන්ගේ නිර්මාණයට අවශ්‍ය ප්‍රමාණයට දිග තියෙන්න ඕනේ. කියලා දෙන්න පහසු වෙන්න මම අද දන්වැල් 20ක තමයි දුර ප්‍රමාණය ගන්නෙ. ඔබට අවශ්‍ය ප්‍රමාණයට මේ දන්වැල් දික් කරගන්න පුළුවන්. දන්වැල් අවශ්‍ය ප්‍රමාණයට ගෙතුවට පස්සේ ඉහළට දන්වැල් 3ක් ගොතනවා. ඊට පස්සේ නැවත එක දන්වැලක් ගොතලා ඉහළට ගොතපු දන්වැල් 3 අතහැරලා එතනින් එහාට එක දන්වැලක ඉඩ තියලා අපි දෙපට පිරවිල්ලක් හෝ තනිපට පිරවිල්ලක්. ඒක ඔබට අවශ්‍ය උස ප්‍රමාණයට අනුව මම මෙතන දෙපට පිරවිල්ලක් යොදනවා. ඔබට අවශ්‍ය නම් ඔබට තනිපට පිරවිල්ලක් යොදන්න පුළුවන්. ඒ විදිහට නැවතත් දන්වැලක හිඩසක් තියෙනවා. ඒ දන්වැලේ ප්‍රමාණයටම පල්ලෙහෙන් දන්වැලක් අතෑරලා ඊළඟ පුරුකට අපි නැවත දෙපට පිරවිල්ලක් යොදනවා. එම ආකාරයටම දන්වැලක ඉඩක් තියෙනවා. පල්ලෙහෙනුත් ඒ ඉඩ අතෑරලා එක පුරුකක් අතෑරලා ඊළඟ පුරුකට දෙපට පිරවිල්ලක් යොදනවා. මේ ආකාරයටම ඔබේ දන්වැලේ අවසාන කෙළවර දක්වාම දෙවෙනි පේළිය ගොතාගෙන යන්න ඕන. හොඳයි. මේ තියෙන්නේ මම ගොතපු දන්වැල් 20ට එකතු කරපු දෙවෙනි පෙළ. මේ හැම එකක් අතරම හිඩසක් ඔබට පේනවා. උඩිනුත් යටිනුත් දන්වැල බැගින් අයින් කරලා තියෙන නිසා. දැන් අපි දෙවෙනි පේළියට උඩින් ඊළඟ කොටස ගොතා ගන්න බලමු. මුලින්ම එක දන්වැලකින් අපි මේක උස්ස ගන්නවා. ඊට පස්සේ ගෙත්තම හරවන්න. හරවලා දන්වැල් 5ක් ගොතන්න.
දඟල් 5ක් ගොතලා මේක ස්කැලප් කියලානේ මං කිව්වේ. සිම්පල් ස්කැලප්. ඒ කියන්නේ උඩින් අපිට ස්කැලප් එකේ රටාව නැත්තම් ආරුක්කු රටාව එන්න ඕනේ. එතකොට මෙතනදී අපි එක හිඩස් දෙකක් අතෑරලා එක මෙතන එක පුරුකයි දෙවෙනි පුරුකයි. ඒ වගේ හිඩස් දෙකක් අතෑරලා ඊළඟ දෙපට පිරවිල්ල උඩට අපි මෙතන ඇදීමකින් හරි නැත්තම් ඔබට පහසු ආකාරයකට මේක සම්බන්ධ කරගන්න. 1 2 3 4 5යි පුරුක් දෙකක් අතෑරියා. ඊළඟ පුරුකට අපි සම්බන්ධ ඊළඟ දන්වල දෙපට පිරවල සම්බන්ධ කරගත්තා. ඔය විදියට ඔබේ රේන්දේ අවසාන කෙළවර දක්වා ඊළඟ පේළිය පුරව ගන්න ඕන. දැන් ඔබට පේනවා මේ තුන්වෙනි පේළිය අපි ගොතලා ඉවරයි. මේ ස්කැලප් එකේ රටාව ඇවිල්ලා තිනවා. මේක මේ ආකාරයටම ඔබට තියාගන්නත් පුළුවන්. නමුත් මේකට ඊටමත් ලස්සන සහ දැඩි නිමාවක් ලැබෙන්න ඕනේ නිසා අපි තව පේළියකින් මේක ඉවර කරන්න යන්නේ. ඒකට අපිට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම අපි ගෙත්තම හරව ගන්න ඕනේ. දන්වලක් ගොතලා අපි ගෙත්තම හරව ගත්තා. හරව ගත්තට පස්සේ මේ හැම ලූප් එකකටම අපි තනිපට පිරවිලි මේ හැම ලූප් එකකටම අපි තනිපට පිරවිලි යොදන්න ඕනේ. එතකොට මතක තියාගන්න ඕනේ මෙතන තනිපට පිරවිලි අපිට යොදන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එක් ආකාරයක් තමයි මේ දන්වලක් ඇතුළට දාලා තනිපට පිරවිල්ලකින් පුරවගෙන යන්න පුළුවන් මේ ආකාරයට. එහෙම නැත්නම් අපිට මේකේ මුද්ද ඇතුළට තනිපට පිරවිලි පුරවගෙන යන්න පුළුවන්. ඔය මොන ආකාරයෙන් හරි අපි තනිපට පිරවිලි කීපයක් මේ මුද්දට පුරව ගන්න ඕනේ. එතකොට මතක තියාගන්න අපි දන්වැල් 5ක් ගෙතුවට අපි තනිපට පිරවිලි හැම එකටම 6 ගානේ පුරවගෙන යනවා. ඒ මොකද අපිට මේ සම්බන්ධ කරපු තනිපට පිරවිල්ල හෝ ඇදීමකින් ඔබ සම්බන්ධ කරගත්තා. ඒ වෙනුවටත් අපි එකක් මෙතෙන්ට පුරව ගන්න ඕනේ. නැත්නම් මේ ස්කැලප් එක ඇද වෙන්න පුළුවන්. මම දැන් මේක ලිව්වේ දෙය ආකාරයකට පුරුදු කරපු නිසා මම මුද්ද ඇතුළටයි තනිපට පිරවිලි 6 පුරවන්නේ. පළවෙනි එකේ තනිපට පිරවිලි 6 ගොතලා ඉවරයි. එතනින් එහාට අපි ආයේ මම මේකට සම්බන්ධ කිරීමක් කරන්නේ නැහැ. මම ඊළඟ තනිපට පිරවිල්ල අනිත් මුද්දට දාලා එක දිගටම ඒක ගොතාගෙන යනවා. මේ නූල ඇතුලෙන් දාලා තද කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉතුරු වෙච්ච නූල් කෑල්ල මේකේ හංග ගන්න. මේකේ තව විශේෂයක් අපිට එකතු කරන්න පුළුවන්. මේක ඕනම වාටියකට මේ පැත්තේ දන්වැල පැත්තෙන් මහන්න පුළුවන්. මහලා ඉවරලා මේ හිඩස් තියන්න එක කාරණයක් තමයි එක්ක වෙන පාටක දන්වැලක් හරි වෙන පාටක රිබන් එකක් හරි මේ රේන්ජ් ඇතුලෙන් ඔබට යවන්න පුළුවන්. ගොඩක් වෙලාවට චූටි බබාලගේ ගවුම් වලට එහෙම මේ රේන්ජ් අපිට පාවිච්චි කරන්න පුළුවන්.
මේකට කියන්නේ simple scallop. සෑහෙන කාලයකට පස්සේ ඊටාම සරල රේන්ද නිර්මාණයක් තමයි අද ඔබට මම කියලා දුන්නේ. මේ simple scallop රේන්දය පාවිච්චි කරලා ලස්සන නිර්මාණයක් කරලා love crochet සමූහයට යොමු කරන්න ඔබට හැකියාව තියෙනවා. ඔබට ගැටලු තියෙනවා නම් දැන් love crochet සමූහයේ විස්තරය ඔබේ ගැටලු සාකච්ඡා කරන්න. ඒ වෙනුවෙන් අපි chat option එක විවෘත කරලා තියෙනවා. ඒ එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. තව ඔබේ නිර්මාණ වැඩි වැඩියෙන් යොමු කරන්න පුළුවන්. love crochet YouTube නාලිකාව හරහා ඔබේ නිර්මාණ ඉදිරිපත් කිරීමට කැමැත්ත තියෙනවා නම් ඒ අයටත් පුළුවන්. පහත තියෙන දුරකථන අංකයට description box එකේ බලන්න. ඒ දුරකථන අංකයට ඔබට පුළුවන් ඔබේ නිර්මාණ යොමු කරන්න. එතකොට ඒ නිර්මාණ ඔබේ නම සහ ඔබ සම්බන්ධ වෙන පළාත සඳහන් කරලා ඔබේ නිර්මාණය වල ඒ නිර්මාණත් අපි ඉදිරියේදී නාලිකාව ඔස්සේ ප්‍රචාරය කරනවා. එහෙනම් අද දවසේ love crochet එක්ක එකතු වෙච්ච ඔබ සැමට ස්තුතියි. නැවතත් ලස්සන නිර්මාණයක් සමගින් එක්තු වෙන බලාපොරොත්තුෙන් අද දවසේ සමුගන්නවා. ආයුබෝවන්.